ආයිබෝන් සුබ දවසක්. මම අද විකිණීම සඳහා බයික් එකක් අරන් ආවා. මේ බයික් එක 49cc bike එකක්. ඇත්තටම මේ බයික් වලට නීත්‍යානුකූලව බැලුවොත් ලයිසන් හදා ගන්න ඕනේ, ලියාපදිංචි කරන්න ඕනේ. නමුත් ගොඩක් අය මේ බයික් එක 49cc 48cc ගහලා පදිනවා. ඇත්තටම ගොඩක් වයසක අය වගේ තමයි පදින්නේ. එතකොට ලයිසන් ගන්න බැරි අයත් මේ බයික් එක පදිනවා. ඉතින් මේ බයික් එක ගත්ත මහත්මයාත් පොඩි බිස්නස් එකක් කරා. 49cc ගහලා තමයි පැදලා තියෙන්නේ. ඉතින් මම අරන් ආවා. එයා වෙන බයික් එකක් ගන්න ඕන නිසා මේ බයික් එක වික්කා. ඇත්තට මේ බයික් අවසානයට ආවේ රුපියල් ලක්ෂ 3කටත් වඩා වැඩි මුදලකට. දැන් නම් එනවද කියන්නේ මම හරියටම දන්නෙත් නෑ. ඉතින් මේ බයිකුත් සාමාන්‍ය හොඳ තත්ත්වයේ තියෙන බයික්, ලියාපදිංචි කරපු බයික් ලක්ෂ 2කට වඩා මිලකට තමයි විකිණෙන්නේ. ලක්ෂ 3 වගේත් යනවා. ඉතින් මම මේ බයික් එක රුපියල් 70,000කට දෙනවා. වැඩ ටිකක් තියෙනවා. ඇත්තටම මේ බයික් එක වටින්නේ කවුරු හරි හදාගෙන පදින්න කෙනෙකුට, වැඩ දන්න කෙනෙකුට ගොඩක් වටිනවා. ඉතින් මගේ නම්බර් එක කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. මේ බයික් එක විකුණුනාම මම මගේ නම්බර් එක ඉවත් කරගන්නවා. ඒත් එක්කම උදේ වරුවේ කතා කරන්න. ඉදිරියේත් මම මේ වගේ වීඩියෝ අරන් එනවා. ඒ සඳහා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ගොඩක් ස්තුතියි.